නියැදි අවකාශය. අපි අර්ථ දැක්වීම මුලින්ම ඉගෙනගෙනලා නියැදි අවකාශය මොකක්ද කියලා බලමු. ඔබට පේන අර්ථ දැක්වීම ඔන්න කිසියම් පරීක්ෂණයක් අපි කරනවා. මේ පරීක්ෂණය කරාට පස්සේ අපට ලැබෙනවා විසඳුම්. ඒ කියන්නේ ප්‍රතිඵල ලැබෙනවා. ඒ සියලුම ප්‍රතිඵල ඇතුළත් කුලකය එම පරීක්ෂණයේ නියැදි අවකාශය කියලා අප හඳුන්වනවා. අපි දැන් මෙහෙම ගත්තොත් ගණිතයේ සම්බන්ධව ඔබේ පාසලේ ළමයි 40ක් අතර විභාගයක් පවත්වනවා. මාසික පරීක්ෂණයක්. එතකොට ඒ ගණිතයේ ළමයි ලබා ගන්න ළමයි කුලකය ලබා ගන්න ලකුණු 40 ළමයි 40 දෙනා ලබාගත් ලකුණු ටික තමයි සියලුම ලකුණු ප්‍රතිඵල ඇතුළත් ලකුණු කුලකය. එම පරීක්ෂණයේ නියැදි අවකාශය කියන්නේ එම ළමයි 40 දෙනා මාසික පරීක්ෂණයෙන් ලබාගත් ලකුණු වල ප්‍රතිඵල ඇතුළත් අපි කියමු ලේඛනයක තියෙනයි කියලා. ඒක නියැදි අවකාශයක්. ලකුණු ඇතුළත් කරලා හදනවා නම් ඒ ලේඛනය. ඔබ දන්නවා මෙන්න මේක. ඒ කියන්නේ අපි අවුරුද්ද කාලයට ගන්න සෙල්ලම් කරන්න ගන්න ක්‍රීඩාවක් තමයි මෙන්න මේ විදිහේ දාදු කැට යොදා ගන්න කරන ක්‍රීඩාව. ඉතින් මෙතන දාදු කැට තියෙනවා දෙකක්. එකක ඉදිරි පෙනුම මේ තියෙන්නේ. අනිත් එක පසු පෙනුම. මේ දාදු කැටේ 1 2 3 කියලා එක පැත්තක්. මේ ඇසින් බැලුවම මෙන්න මෙතන මේ ඉදි මේ ඇහින් බලනවා. ඊළඟට මේ අනිත් ඇස මම මේ රතු පාටින් දකුණු කරා. එක පැත්තක් ඔබට පේනවා 1 2 3 ඉදිරි පෙනුම, අනිත් පැත්ත පසු පෙනුම 4 5 6 පැති 6ක් තියෙනවා. මේක ඝනකයක්. සියලු පැති සමාන ධාතු කට තමයි එක ධාතු කැටයක් තමයි මේ පෙන්වන්නේ. අපට මෙම ධාතු කැටයෙන් ගන්න පුළුවන් ප්‍රතිඵල ඔක්කොම S කියලා හැඳින්වුවොත් අපි මේක උඩ දැම්මට පස්සේ අපට එනවා මෙන්න මේ ප්‍රතිඵල. 1 2 3 4 5 6 මෙන්න මේ ප්‍රතිඵලයන් 6 තමයි ලැබෙන්නේ අපට. ඊට පස්සේ මේක තමයි ප්‍රධාන වශයෙන් අපි ලැබෙන ප්‍රතිඵලය. අපි තව කොටස් වලට බෙදලා ගමු. අපට එක ලැබීම. අපට එක ලැබීම. එක කියන ඉලක්කම ලැබීම අපි හඳුන්වනවා A කියලා. එතකොට ඒ සමාන වෙනවා 1 මෙන්න මේ විදිහට සංගල වරහන් වලින් අපි පෙන්නන. අපට ලැබෙන. ඒ වගේම 2. අපි කියමු 2 ලැබීම. ඒක B කියලා හඳුන්වනවා. B සමානයි 2. ඊළඟට 3 ලැබීම. ඒක C කියලා හඳුන්වනවා. C සමානයි ඉලක්කම 3. ඊළඟට 4 ලැබීම. ඒක D කියලා හඳුන්වනවා. ඒක 4 විදියට මේ විදියට අප පෙන්නනවා. තව දෙකක් ලැබෙන්න දී. 5 ලැබීම. ඒක E කියලා හඳුන්වනවා. 5. 6 ලැබීම. ඒක F කියලා හඳුන්වනවා. F සමානයි 6. මේ විදිහට සංගල වරහන් දාලා ඒ ටික අපි පෙන්වනවා. හොඳයි ඊළඟට අපි බලමු මේ තවත් දේවල් ගන්න පුළුවන්. දැන් ඉලක්කම් 6ක් ගත්තා. ඒ වගේම ඔත්තේ සංඛ්‍යාවක් ගන්න පුළුවන්.
මොනවද මේකේ තියෙන ඔත්තු සංඛ්‍යා? ඔත්තු සංඛ්‍යා තියෙනවා 1. ඊළඟට 3. ඊළඟට 5. ඒක අප ලියන ඔත්තු සංඛ්‍යාවල් ලැබීම මෙන්න මෙහෙම 1 3 5 කියලා. ඊළඟට අපිට ඉරට්ටේ. ඉරට්ටේ සංඛ්‍යාවක් ලැබීම. මොනවද මෙතන තියෙන ඉරට්ටේ සංඛ්‍යා? අපි දන්නවා 2 නරතු පාටින් ලකුණු 4 6 2 4 6 ඔත් ඉරට්ටේ සංඛ්‍යා ගැන ඔබ දන්නවා. ඔන්න අපිට ගන්න පුළුවන්. ඊළඟට තව තියෙනවා ඔබ ඉගෙනගෙන ප්‍රථමක සංඛ්‍යා. ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීම. ඔන්න ප්‍රථමක සංඛ්‍යා ටික. ප්‍රථමක සංඛ්‍යා 2 3 5 වශයෙන් මම ලියලා තියෙනවා. මෙයට අමතරව තවත් උපකුලක රැසක් ලිවිය හැකි. නියදී අවකාශ ඇසුරින් ලිවිය හැකි සියලුම උපකුලක සිද්ධි ලෙසට හඳුන්වනවා. තවත් සිද්ධි තියෙන්න පුළුවන්. ඒ වගේ ඒවා සිද්ධි කියලා හඳුන්වනවා. ඊට පස්සේ තවත් කොටස් වලට බෙදීමට නොහැකි වූ සිද්ධි අප සරල සිද්ධි ලෙසට හඳුන්වනවා. දැන් සරල සිද්ධියක් ගත්තොත් කොටස් වලට බෙදන්න බැරි සිරස සහ අගේ වැදීම අපට ගන්න පුළුවන්. ඒක දෙකයිනේ හම්බ වෙන්නේ. නමුත් මෙහි ගොඩක් තියෙනවා. සිද්ධි කීපයක් තියෙනවා. උඩ දැම්මට පස්සේ සිද්ධි 6ක් ලැබෙනවා. ඊට පස්සේ ඔත්තු සංඛ්‍යා ලැබීම, ඉරට්ටේ සංඛ්‍යා ලැබීම, ප්‍රථමක සංඛ්‍යා ලැබීම කියලා තවත් අපට සිද්ධි තියෙනවා. තවත් අපට සිද්ධි නිර්මාණය කරන්න පුළුවන්. දෙපාරක් උඩ දැම්මට පස්සේ ඔත්තු සංඛ්‍යාවකුත් ඉරට්ටේ සංඛ්‍යාවකුත් ලැබීම. මේ විදිහට වතාවල් කීපයක් අපට සිද්ධි ගොඩනගා ගන්න පුළුවන්.